සුබ සන්ධ්‍යාවක් වේවා. කැලෑක හොරාලා අද ඇවිල්ලා ඉන්නේ බලංගොඩ වලේබඩ කියන සුන්දර ගම්මානයට. ඒකෙදි අපට හම්බුණා ගල් දුන්නක්. මේක තමයි මේ ගල් දුන්න කියන්නේ. මේක දකින්න නොලැබෙන දුර්ලභ මෙවලමක්. ඉතින් අපි මේ ගල් දුන්න කොහොමද ක්‍රියාත්මක කරන්නේ කියලා මේ මාමෙන් අහලා බලමු. මෙහෙමයි පුතේ. ආ. කියන්නේ මේ ගල තියෙනවනේ. ඔව්. මේ ගල මෙහෙම අල්ලනවා. ඔව්. මෙහෙම අල්ලලා. ඔව්. මෙහෙම අදිනවා. ඔව්. ඈ දැන් මම අදලා විදලා පෙන්නන්නද? ඔව්, විදලා පෙන්නන්නකෝ බලන්න. අර පුවව් වලට. ඔව්. ඕන්න ඒක කෙටුණා. ඕක අපිට නම් මේ අල්ලලා ඔව්, ගහන්න බෑ. අල්ලන්න බෑ, මේ ඇඟිල්ලේ වදිනවා. ඇඟිල්ලට ගල වදිනවා ඕක. පොඩ්ඩක් කරවන්න ඕන මං හිතන්නේ. ඈ. ආ, ඒ විදිහට ඔව්, විදිනවා. ඔයාලා දකින්න හම්බෙයි. මේක දකින්න නොලැබෙන දුර්ලභ මෙවලමක්. ඉතින් කැලෑර කොරාල මොහොතකට නාවිත වෙනවා. බොහොම ස්තුතියි.